කොටතින් පිට හසුරුවන ක්‍රීඩකයා සූදානම් දැන් අපට ක්‍රීඩාලෝලී හිතවතුනි රාෂිද්. 80 රේඛාව තුළ සඳුන් දිවෙනවා පන්දුවක් යොමු කරගන්නට වේගවත් පහරක් එල්ල කරේ එවර උඩ පන්දුවක් වශයෙන් රැක ගැනීමට හැකියාවක් ලැබුණේ නෑ. අතර වාරේ එක් ලකුණයි දෙවන ලකුණත් ඉතාමත්ම වේගයෙන් දිව යනවා. කඩුළු අතර දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි ලකුණු ලබා ගැනීම ආරම්භ වුණා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 2 දක්වා දැන් ඉහළ නංවාගෙන තිබෙනවා මේ තරඟය තුළ. අනුව රාෂිද් එරෙහිව පායින් ආක්‍රමණය කරමින් වැඩි ක්‍රීඩකයන් ප්‍රමාණයක් මේ තරඟය තුළ රඳවාගෙන තිබෙන්නේ. මේ තරඟ මාලාවේ උදෑසන තරඟ සටහන තුළ එල්පිටිය PD sports ක්‍රීඩකයන් අවසන් මහා තරඟයක් සඳහා සුදුසුකම් ලබා ගත්තේ. දිවෙනවා මීළඟ පන්දු යොමු කරගන්නට එවර පහරක් එල්ල කෙරේ. අවුඩ පන්දුවක් ලෙසයි ගුවනේ තිබෙන්නේ. අසංක ප්‍රිය සුරකිව රැකගත් අවුඩ පන්දුවේ ඒ සමගින්ම ප්‍රථම කඩුල්ල ලෙස රාෂිද් ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා. අද අපට ක්‍රීඩාලෝලී හිතවතුනි. ඒ අතර වාරේ අප මේ සම්බන්ධ වී සිටින්නේ රංජිත් හේවගේ අනුස්මරණ අභියෝගතා සෑහළු පන්දු තරඟ මාලාව සමගින් ඉදා අපට ක්‍රීඩාලෝලී හිතවතුනි මේ තරඟ මාලාව උණවටුන ඔලිම්පික් ක්‍රීඩා සමාජය සංවිධානය කරනු ලබන්නේ ඔලිම්පික් සූර්ය මංගල්‍යයට සමගාමීවයි මේ තරඟාවලිය සංවිධානය කර තිබෙන්නේ. ශූරයන්ට මුදලෙන් රුපියල් ලක්ෂයක් සමගින් අනුශූරයන්ට මුදලෙන් රුපියල් 50,000ක් ලබා දෙන දැවැන්ත තරඟ මාලාව දා අපට ක්‍රීඩාලෝලී හිතවතුනි මේ ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ තීරණාත්මක අවසාන පූර්ව තරඟයයි දැන් ක්‍රියාත්මක වන්නේ. මේ තරඟය තුළ ජයග්‍රහණය කරන කණ්ඩායම එල්පිටිය PD Sports කණ්ඩායම සමගින් තරඟ වැදිය යුතුයි. අවසන් මහා තරඟය තුළ නවක ක්‍රීඩකයා සම්බන්ධ වන්නේ ක්‍රීඩා පිටිය තුළට මයුර ප්‍රබෝධ දාපර ක්‍රීඩාලෝලී හිතවතුනි කැඳවාගෙන තිබෙන්නේ. සඳුන් සූදානම් මීළඟ පන්දු යොමු කරන්නට. දැන් නැවතත් සූදානම් ලෙෆ්ට් ආර්ම් ඕවර් ද විකට් ආකාරයෙන් පන්දු යොමු කරන්නට තියෙන පන්දුවක් එවර ඉතාමත්ම සාර්ථක පන්දුවක් යොමු කළා. ඒ පිත්ත පරාජය කරමින් ගමන් කළේ දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. මේ වන විට පන්දු තුනක් මේ පන්දු වාරය තුළ ක්‍රියාත්මක කර තිබෙන්නේ දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. තවමත් ලකුණු දෙකක් පමණයි විනස් බොළංගයන් ක්‍රීඩකයන් මේ තරඟය තුළ අත්පත් කරගෙන තිබෙන්නේ. දැන් නැවතත් සූදානම් පන්දුවක් යොමු කර ගන්නට හරවා පහරක් එල්ල කරේ අසංක ප්‍රිය. එකවර පන්දුවට රැක ගැනීමට හැකියාවක් ලැබුණේ නෑ. කෙසේ නමුත් පන්දුව නතර කර ගන්නවා සාර්ථකව. එවර තුන්වන ලකුණ අන්තර්ගත වන්නේ ලකුණු පුවරුවට ලකුණු තුනයි දාපර ක්‍රීඩාලෝලී හිතවතුනි. ඒ අනුව ප්‍රථම වතාවට මේ තරගය තුළ දිලීප් ෂහාන් පිත්ත හැසිරීමට සූදානම්. කුමාර් ටුවර්ස් කණ්ඩායමට එරෙහි පැවති තරගය තුළ ඉතාම සාර්ථක පන්දු පහරවල් දෙකක් එල්ල කර ගනිමින් විනස් කණ්ඩායම ජයග්‍රාහී මාවතකට රැගෙන පිතිකරුවා දැන් අවසන් පුර තරගය තුළ පිත්ත හසුරුවන්නේ දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. දිවෙන පන්දු යොමු කර ගන්නට උදවිකට ආකාරයෙන් එවර දර්ශනීය පහරක් එල්ල කරේ. කෙසේ නමුත් සීමාකාරී ප්‍රදේශයටයි ගමන් කළේ පන්දුව. මේ ක්‍රීඩා පිටියේ පිහිටීම අනුව එවැනි පහරකට සීමාකාරී එක් ලකුණක් වශයෙන් තරඟ නීති සම්පාදනය වී තිබෙන්නේ. ප්‍රථම පන්දු වාරය නිමාවට පත් වුණා. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 4යි දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. කඩුල්ලක් බිඳ වැටි විනස් ලකුණු පුවරුවේ. ඒ අනුව දෙවන පන්දු වාරය යොමු කර ගැනීම සඳහා ලාරා කැඳවාගෙන තිබෙන්නේ සිද්ධ මෙතනම චමීර දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි කැඳවාගෙන තිබෙන්නේ. දිලීප් ෂහාන් ඉතිහාස රේඛාව තුළ අංක 77 ජෙස්සිය දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. බලමු පන්දු වාරය තුළ ලාරා වැඩි ගෞරවයක් කර ගනිවි සිද්ධ මෙතන මේ වීනස් පිතිකරු අනුගලය වැඩි වාසිදායක තත්ත්වයක් උද්ගත කර ගනිවි. වේගවත් පහරක් එල්ල කරන්නේ උඩ පන්දුවක් ලෙසයි ගුවනේ තිබෙන්නේ. රැක ගන්නවා එවර ලාරා දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි. කෝට් ඇන්ඩ් බෝල් අවස්ථාවකට උරුමකම් කියාදී දිලීප් ෂහාන් ක්‍රීඩා පිටියෙන් ඉවත් වන්නේ. විනස් බොළංගා දෙවන කඩුල්ල දැන් ක්‍රීඩා පිටිය තුළ බිඳ වැටෙද්දී නවක පිතිකරුවා නුවන් කොදාගොඩ සම්බන්ධ වන්නේ ක්‍රීඩා පිටියට හැකිතාක් ඉක්මනින් පැමිණෙන පිතිකරුවාට මා ඉල්ලීම සිදු කරනවා. අනුව චමීර සෙතොම්බති නම් ලාරා යොමු කළ ප්‍රථම පන්දුව තුලදීම සාර්ථක ප්‍රතිඵල අත් කර ගන්නවා. මේ ප්‍රබල විනස් ආරම්භක පිතිකරුවා ක්‍රීඩාගාරයට හරවා යාමට සමත් වුණ පන්දුවක් දාබර ක්‍රීඩාලෝලී හිතවතුනි.. ලාරා සූදානම් නැවතත් කොදා ගොඩට එරෙහිව පන්දු යොමු කරන්නට. දකුණ තින් පිත්තා ක්‍රීඩකයා අපට ක්‍රීඩාලෝල හිතවතුනි. දැන් පිටිආසන්න රේඛාව තුළ රැඳී සිටින දිවෙනවා පන්දුව යොමු කරන්නට. එවරත් වේගවත් ඔන් ඩ්‍රයිව් පහරක් එල්ල කරේ ලොං ඔන් දෙසට පන්දුව ගමන් කරද්දී ජනක පන්දුව රැගෙන බාර කරනවා එක් ලකුණක් පමණයි. මේ තරගය තුළ ලබා ගැනීමට හැකියාව තිබෙන්නේ. අතර වාරේ මයුර ප්‍රබෝධ නැවතත් පිටිඅස්සන රේඛාව තුළට සම්බන්ධ වුණා. දකුණ තින් පිත්ත අසුරුණ අත්දැකීම් බහුල පිතිකරුවා බලමු. ඒ පහරක් හෝ දෙකක් එල්ල කරගත්තොත් පමණයි සටනක් ලබා දීමට හැකියාව තිබෙන්නේ මේ තරගය තුළ. තියෝන පන්දුවක් යොමු කළා එවර චමීර දාබර ක්‍රීඩාලෝල හිතවතුනි, මේ තරගයේ ඉරණම වෙනස් කරන පන්දු වාරය මේ වමත් පද වේග පන්දු යවන්නා ක්‍රියාත්මක කරගනිමින් සිටින්නේ. ලකුණු තත්ත්වය ලකුණු 5 සීමාව තුළයි තවදුරටත් රැඳී තිබෙන්නේ. තවත් නීත්‍යානුකූල පන්දු දෙකක් ඉතිරිව තිබෙනවා. මේ ඉනිම තුළ ලකුණු ලබා ගැනීම සඳහා ලෙෆ්ට් ආර්ම් රවුන්ඩ් විකට් ආකාරයෙන් පන්දු යොමු කරේ වේගවත් ඔෆ් ඩ්‍රයිව් පහර ඉශාංක පන්දුව යට දක්ෂ පන්දු නතර කර ගැනීමක් එවර නිසැක වශයෙන්ම ලකුණු 4ක කප්පාදුවක් සිදු කළා. තුන්වන ලකුණට ඉඩකඩ නෑ, කඩුල්ල බිඳ දමනවා. ඒ සමගින්ම නුවන් කොදාගොඩ දැවී ගිය පිතිකරුවා වගට පත් වුණේ. ඒ අනුව කොදාගොඩ දැවී යද්දී තවත් එක් පන්දුවක් ඉතිරිව තිබෙනවා මේ ඉනිම අවසන් වීම සඳහා. ලකුණු තත්ත්වය ලකුණු 7යි දාබර ක්‍රීඩාලෝල හිතවතුනි. මේ තරගය තුළ දෙවන පන්දු වාරය අප රැඳී සිටින්නේ. අනාක පිතිකරුවා සම්බන්ධ වුණේ. පිටි අසුන රේඛාව තුළට ෆහද් අහමඩ් කැඳවා ගන්නවා දාබර ක්‍රීඩාලෝල හිතවතුනි පිත් හසුරුවන්නට. අවතින් පිත් හසුරුවන ක්‍රීඩකයා දැන් පිටි අසුන රේඛාව තුළට සම්බන්ධ වුණේ. ලකුණු 7යි මේ වන විට ලකුණු තත්ත්වය තරගයේ ක්‍රියාත්මක කළ යුතුය හැකිතාක් ඉක්මනින්. අවසන් පන්දුවේ ලාරා ක්‍රියාත්මක කිරීමට සූදානම් වන්නේ. දිවෙනා ලෙෆ්ට් ආර්ම් රවුන්ඩ් විකට් ආකාරයෙන් තියෙන පන්දුවක් ඉතාමත්ම හොඳ පන්දුවක් යොමු කළා ඉවර. ඒ අනුව ලකුණු 7යි මුල් ලකුණු තත්ත්වය ලකුණු 8ක ඉලක්කයක් මේ තරගය තුළ උණවටුන ඔලිම්පික් ක්‍රීඩකයන් සත්කාරක ක්‍රීඩකයන්ට ලබාගත යුතුව තිබෙන්නේ දාබර ක්‍රීඩාලෝල හිතවතුනි හැකිතාක් ඉක්මනින් විනර්ස් ක්‍රීඩකයන් සම්බන්ධ වන්න පන්දු රැකීමේ කාර්යය සඳහා පන්දු 10ක් තුලදී ලකුණු 8ක් පමණයි ලබාගත යුතුව තිබෙන්නේ මේ තරගය තුළ ජයග්‍රහණය අත්පත් කරගන්නට. මේ තරගයේ වාණිජමය වටිනාකම ලාංකීය වළංගු මුදලෙන් රුපියල් 50,000ක් දාබර ක්‍රීඩාලෝල හිතවතුනි රුපියල් 50,000ක් වටිනා තරගයක් දැන් ක්‍රියාත්මක වෙමින් තිබෙන්නේ මේ තරගය තුළ. මේ තරගයේ එක් පන්දුවක එක් ඉනිමක එක් පන්දුවක තරගයේ වටිනාකම රුපියල් 50,000ක් දාබර ක්‍රීඩාලෝල හිතවතුනි. අනුව පන්දු 10ක් තුලදී ලකුණු 8ක් ලබාගත යුතු වේ දාබර ක්‍රීඩාලෝල හිතවතුනි. මේ තරගය තුළ ඔලිම්පික් පිතිකරුවෙක් ලබා ගන්නා ලකුණක් රුපියල් 6250ක් වටිනවා දාබර ක්‍රීඩාලෝල හිතවතුනි. එතරම් වටිනා ලකුණු සංඛ්‍යාවක් දැන් මේ ඔලිම්පික් ආරම්භක පිතිකරුවන් ලබාගත යුතුව තිබෙන්නේ මේ තරගය තුළ. අනුව පැතුම් තරඟ සුපුරුදු පරිදි ප්‍රථම පන්දු වාරයේ ක්‍රියාත්මක කිරීමට සූදානම්. ඔෂාන් චමිදු සමගින් ආරම්භක පිතිකරුවා ලෙස නදීෂ් රන්දික කැඳවාගෙන තිබෙන්නේ සත්කාරක උණුවටුන ඔලිම්පික් ක්‍රීඩා සමාජය නියෝජනය කරමින්. අතර වාරයේ ප්‍රථම පන්දු වාරය විනස් බොළංගා කණ්ඩායමේ පැතුම් තරඟ ක්‍රියාත්මක කරන්නේ සාර්ථක පන්දුවක් ඉවර. හොඳ වේගයක් ගැබ්ව තිබුණා ඒ පන්දුව තුළ. ලකුණකට ඉඩකඩක් හැකියාවක් නෑ. පිත්ත පරාජය කරමින් කඩු රකින ක්‍රීඩකයා මයුර් ප්‍රබෝධ වෙත පන්දුව ගමන් කළේ. ආදි වෙන පන්දු යොමු කරන්නට නැවත ආදි වෙන රවුන්ඩ් විකට් ආකාරයෙන් හොඳ පන්දුවක් ඉවර ඉක්මන් ලකුණකට මේ උත්සාහ කරන්නේ සාර්ථකයි කඩුළ අතර දිව යාම. මයුර ප්‍රබෝධට එකවර පන්දුව රැක ගැනීමට ඉඩ කඩක් හැකියාවක් ලැබුණේ නෑ. ඒ අතර වාරේ. ලකුණු ලබා ගැනීම ආරම්භ කරනවා. මුල් ලකුණු තත්ත්වය ලකුණු එකේ සීමාව දක්වා එළ නංවාගෙන තිබෙන්නේ. දැන් ඔලිම්පික් ක්‍රීඩකයන් ඥානාන්විතව ක්‍රීඩා කළ යුතුයි මේ තරගය තුළ ජයග්‍රහණය අත්පත් කර ගන්නට. ඔවුන් ඉදිරි අසිරු ඉලක්කයක් නොවේ තිබෙන්නේ, තරමක පහසු ඉලක්කයක්. කෙසේ නමුත් මේ ඉලක්කයට මුහුණ දෙන ආකාරය වැදගත්. අපර ක්‍රීඩාලු හිතවතුනි, පිටිය තුළ ක්ෂණික තීරණ ගැනීමයි දැන් වැදගත් වන්නේ. ඒ අනුව දැන් සූදානම් පැතුම් තරඟ මීළඟ පන්දු යොමු කරන්නට එවර තරවා පහරක් එල්ල කළේ නදීෂ් රන්දික ඉක්මන් ලකුණක් ලබා ගන්නවා. දෙවන ලකුණට ඉඩකඩක් ලැබුණේ නෑ. දිලීප් ශාන් ක්ෂණයෙන් පන්දුව වෙත පැමිණියා. ඒ අතර වාරේ ලකුණක් ලබා ගන්නවා පහසුවෙන්ම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 2 දක්වා එළ නංවාගෙන තිබෙන්නේ. ඔෂාන් චමිදු නැවතත් පිටි අසුන රේඛාව තුළට සම්බන්ධ වුණේ ප්‍රථම පන්දු වාරයේ හතරවන පන්දු වාරය දැන් ක්‍රියාත්මක කිරීමට සූදානම් වන්නේ. රවුන්ඩ් එක දෙසින් ඔෂාන්ට එරෙහිව පන්දුවක් යොමු කරන්නේ තියුණු පන්දුවක් එවර ලකුණකට ඉඩකඩක් හැකියාවක් නෑ. ක්ෂණිකයෙන් පැමිණියා තනතිරුවේ වැදීමෙන් අනතුරුව පන්දුවේ. දැන් පන්දු හයක් තුලදී අපර ක්‍රීඩාලු හිතවතුනි තවත් ලකුණු හයක් ලබාගත යුතුයි මේ තරගය තුළ ජයග්‍රහණය අත්පත් කර ගන්නට. ඒ අනුව තමත් වේගයෙන් පන්දු යොමු කරන ආකාරයක් පෙනී යනවා. පැතුම් තරඟ මේ තීරණාත්මක අවසන් පූර්ව තරගය තුළ තිබෙනවා රවුන්ඩ් විකට් ආකාරයෙන් හොඳ පන්දුවක් ඥානාන්විත පන්දු යොමු කිරීමක් නොවේ. ඒ නිපන්දුවක් වගට තීරණය ලැබෙනවා. ඉතාමත්ම දුර්වල පන්දුවක් පැතුම් තරඟ ක්‍රියාත්මක කළේ ඉවර. පන්දුව හොඳ වුණා තාපර ක්‍රීඩාලු හිතවතුනි කෙසේ නමුත් සීමා ඉරෙන් එපිටයි පාදය පතිත කළේ. ඒ සංසිද්ධිය තුළ අතිරේක ලකුණක් ලැබෙනවා. ලකුණු 3යි මේ වන විට මුල් ලකුණු සංඛ්‍යාව. තවත් ලකුණු 5ක් ලබාගත යුතුයි. තිබෙනවා රවුන්ඩ් විකට් ආකාරයේ පන්දු යොමු කරේ වේගවත් ඔන් ඩ්‍රයිව් පහර ලොං ඔන් දෙසට ස්ථානගත වුණේ රාෂිද් එම ස්ථානයේ පන්දුව රැගෙන බාර කළා. ඒ සමගින්ම ප්‍රථම පන්දු වාරයේ නිමාව සනිටුහන් වුණා. මුල් ලකුණු තත්ත්වය ලකුණු 4යි දාපර ක්‍රීඩාලු හිතවතුනි දැන් සපුරාගත යුතු ඉලක්කයෙන් හරි අඩක් සපුරාගෙන හමාරයි මේ වන විට. ඒ අනුව දැන් පන්දු පහක් තුලදී ලකුණු 4ක් ලබාගත යුතුව තිබෙනවා මේ තරගය තුල ජයග්‍රහණය අත්පත් කර ගන්නට. පන්දු පහයි ලකුණු 4යි බලමු විනස් බොළොංජා නියෝජනය කරමින් කවුරුද මීළඟ පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්න යන්නේ. බැලු බැල්මටම අතීෆ්ට පන්දුව බාර දෙන ආකාරයක් පෙනී යන්නේ. පන්දු වාරය යොමු කරන්නට පන්දු පහයි ලකුණු 4යි දාබර ක්‍රීඩාලු හිතවතුනි. අතීෆ් සූදානම් පන්දු යොමු කරන්නට තිබෙනවා ඕවර් ද විකට් ආකාරයෙන් පන්දුව ක්‍රියාත්මක කරන්නට දුර්වල පන්දුවක් එවර ඉක්මන් ලකුණක් ලබා ගන්නේ. වයිඩ් පන්දුවක් සමගින් අතිරේක ලකුණක් ලකුණු දෙකක් අන්තර්ගත කරගනිද්දී මුල් ලකුණු තත්ත්වය ලකුණු 6 දක්වා දැන් ඉහළ නංවාගෙන තිබෙන්නේ. ඒ අනුව තවත් ලකුණු දෙකක් පමණයි අවශ්‍ය මේ තරගය තුළ ජයග්‍රහණය අත්පත් කරගන්නට. උණුවටුන ඔලිම්පික් ක්‍රීඩා සමාජයට දාබර ක්‍රීඩාලු හිතවතුනි. සූදානම් මීළඟ පන්දුව යොමු කරන්නට ආදි වෙනවා. සන්නිවේශය තුළ පන්දු යැවීමේ අදහස වෙනස් කර ගන්නවා. අතීෆ් සූදානම් පන්දු යොමු කරන්නට PD sports නායකයා සම්බන්ධ වන මෙම ස්ථානයේදී ආදි වෙනවා ඔබ ද විකට ආකාරයෙන් පන්දුවක් යොමු කර ගන්නට ඥානාන්විත පහරක් එවර ස්ථානගත කරනවා කවර්ස් කලාපයට පන්දුව එක් ලකුණයි දෙවන ලකුණත් ක්ෂණයෙන් ලබා ගන්නවා කඩුළු අතර යනුවේ රංජිත් එවගේ අනුස්මරණ අභියෝගතා කුසලාන තරග මාලාව තුළ අවසන් මහා තරගය සඳහා සුදුසුකම් ලබා ගන්නවා අද අපර ක්‍රීඩාලු හිතවතුනි. සත්කාරක උණවටුන ඔලිම්පික් ක්‍රීඩා සමාජයේ ප්‍රබල විනස් බොළොංඥා ක්‍රීඩා සමාජය පරාජයට පත් කර ගනිමින් තීරණාත්මක අවසන් පූර්ව තරගය තුළ එසේනම් මා ආරාධනා කරනවා PD sports නායකයා සමගින්ම උණවටුන ඔලිම්පික් නායකවරුන් යුගලයේ කාසිය වාසිරගා බැලිය යුතුයි තීරණාත්මක අවසන් මහා තරගයයි දැන්.